Hi guys, Yasa Isuru YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මම ගෙනල්ලා තියෙන්නේ FR Legends කියන සුපිරිම කාඩ් ඩ්‍රිෆ්ටිං ගේම් එකේ තවත් එපිසෝඩ් එකක්. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොම මේ FR Legends කියන ගේම් එකේ හරියට මල්ටිප්ලේයර්ස් යන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකේ ඔයාලට MP යන විදිය පෙන්නුවට හරියටම කියලා දුන්නේ නැහැ විස්තරාත්මකව කොහොමද MP එකක් හදන්නේ සහ MP එකක් යන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් ඒක ගැනත් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ වගේම අද අපි සුපිරි මල්ටිප්ලේ එකකුත් යමු. ඉතින් මම මේ බැලුවේ ඔයාලට පේනවා ඇති මේ බල්ලෙකුත් ඉන්නවා අපේ FR Legends driver ගාව. පේනවද? ලස්සන බල්ලෙකුත් ඉන්නවා. ඉතින් ඒ වගේ ලස්සන විදියට මේක හදලා තියෙනවා. ඔයාලට පේන ඇති බෆර්ස් එහෙම නම් ගැලවිලා. anyway එහෙනම් අපි වීඩියෝ එකට යමු. මම ඊට කලින් මතක් කරන්නම් මේ වගේ සුපිරි වීඩියෝස් බලන්න. දැන්ම මේ Yasa Isuru YouTube channel එක subscribe කරන්න. ඒක අපිට තියෙන bell icon එකත් click කරගෙන යන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මල්ටිප්ලේ එකට අපි මේ ප්ලේ කියන එක මේ විදිහට දෙනවා. ඊට පස්සේ මේ තියෙන ඔප්ෂන්ස් වල ඔයාලට පේනවා ඇති දකුණු පැත්තේ යටින්ම මල්ටිප්ලේ කියලා එකක් තියෙනවා. ඕගොල්ලෝ මේක ඒ විදිහට ක්ලික් කරන්න ඕන. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම කනෙක්ෂන් තියාගෙන ඉන්න ඕන Wi-Fi හරි data හරි මොකද මේක online හින්දා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔප්ෂන්ස් බලා ගන්න පුළුවන්. මේ quick battle එකේ වෙන්නේ normal විදිහටම වඩා දෙයක්. ඉතින් ඒක මම වැඩි explain කරන්නේ නැහැ මොකද ඒක හරිම සරල දෙයක් හින්දා. ඉතින් ඔයාලට පේන මේ උඩින්ම මල්ටිප්ලේ ඔන්ලයින් වල South East Asia කියලා තියෙනවා. මෙතනින් අපිට පුළුවන් අපි මල්ටිප්ලේ යන region එක select කරන්න. එහෙම ඒ කියන්නේ නිකන් අර බස් මිනිරට ඉන්දුනීසියා එකේ වගේ අපිට China Asia වගේ ඒකේ පුළුවන් නේ. මේකෙත් ඒ විදිහට South East Asia China ඒ විදිහට රටවල් අපිට වෙන් කරලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට දාලා තියෙන South East Asia ඔයාලා කැමති එක දාලා මේ okay කියන එක දෙන්න. ඉතින් එතකොට ඔයාලට වෙන්නේ ඕගොල්ලෝ මල්ටිප්ලේ එක යද්දී ඒක යටිදී තියෙන මල්ටිප්ලේ වලට තමයි ඕගොල්ලෝ අදාළ වෙන්නේ. අනික් regions වලට ගියාට ඔයාලගේ MP room එක පෙන්වන්නේ නැහැ. ඉතින් දැන් අපි බලමු කොහොමද මල්ටිප්ලේ එකක් යන්නේ කියලා. මේ lobby කියන එක අපි මෙහෙම ක්ලික් කරමු. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ ඒව එනවා. ඉතින් මෙතනින් අපිට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මල්ටිප්ලේ යන rooms. ඉතින් අපිට මේ විදිහට 18ක් බලා ගන්න පුළුවන් නමත් එක්ක මෙහෙම තියෙනවා. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද create කරන්න කියලා මල්ටිප්ලේ room එකක්. ඉතින් මේ create කියන එක මේ විදිහට click කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. ඕගොල්ලන්ට මෙතනින් room name එක දාන්න පුළුවන්. මම Yasa Isuru room කියලා දාලා තියෙන්නේ. ඉතින් ඔයාලා කැමති එකක් දාන්න. ඊට පස්සේ මෙතන players-ලා ගාන collision ඒ විදිහට එක එක අපිට දාන්න පුළුවන්. ඉතින් මේ room key කියන එක ගොඩාක් වැදගත් option එකක්. මේකේ අපිට පුළුවන් අපි යන මේ multiplayer room එකට password එකක් දාන්න. ඒ කියන්නේ එක එක අයට අපි ඒකට එන්න බෑ. ඒ password එක ඇතුළත් නොකර කාටවත් එන්න බෑ. ඒකෙන් ඔයගොල්ලන්ට සුරක්ෂිතව personal විදිහට මේ multiplayer කරන්න පුළුවන්. ඉතින් ඒක example එකක් විදිහට ඔයාලගේ යාළුවන්ට මේ room එකේ key එක එහෙම නැත්නම් password එක කියලා තියන්න. එතකොට එයාලට ඒක enter කරලා තමයි මේකට එන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට room එක හැදලා ඉවරනාට පස්සේ මේ next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ යාළුවෝ වෙනකම් බලාගෙන ඉඳලා multiplayer එක යන්න. අපි back වෙලා දැන් බලමු multiplayer එකට join වෙලා කොහොමද ඒක play කරන්න කියලා. ඉතින් ඔයාලට පේන මේ enter key කියලා එකක් තියෙනවා. ඉතින් මෙතනින් අපිට මේ keys අවශ්‍ය වෙන ඒවට enter key කියන එක click කරලා key එක ගන්න පුළුවන්. එහෙම තමයි අපි password එක enter කරන්නේ. ඉතින් දැන් අපි මුකුත් හදලා නැතුව random එකට තමයි යන්න තියෙන්නේ. ඒ නිසා මේ free කියන field එක මම මෙහෙම දෙනවා. එතකොට අපිට මේ password අවශ්‍ය නැති free multiplayers බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි එකකට join වෙමු. ඉතින් මේකේ ඔයගොල්ලෝ එක දෙයක් ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මේකේ එක එක maps තියෙනවානේ අපි ගන්න. ඒවයි අපි unlock කරලා තියෙන maps වල තියෙන MP විතරයි අපිට මේකේ යන්න හැකියාව තියෙන. ඉතින් මෙන්න මේ වගේ ඒවයි මෙහෙම join කියලා දැම්මට ඒව unlock කරලා නැති හින්දා අපිට ඒවට යන්න හැකියාවක් නැහැ. ඉතින් මේ විදිහට තමයි මේකේ මේ හැම දෙයක්ම වෙන්නේ. එහෙනම් අපි බලමු අපිට හරියන එකක් තියෙනවද කියලා join වෙන්න මේ multiplayer වල. මෙන්න මේකට දැන් join වෙමු එහෙනම්. ඉතින් ඕල් මේ join කියන එක දෙන්න. ඊට පස්සේ please wait කියලා අපිට join වෙන්න පුළුවන්. හරි අපි දැන් ඉන්නේ multiplayer එකේ. ඔයාලට පේනවා ඇති අනික් අයගේ කාස් මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ යාළුවත් එක්ක රේස් යන ගමන් drift කරන ගමන් හොඳ fun experience එකක් එක්ක මේ විදිහට යන්න. ඉතින් අපි select කරපු නිසා මේ map එකේ තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට හොඳට විනෝද වෙන්න පුළුවන්. යාළුවොත් එක්ක multiplayer ගිහිල්ලා ඒගොල්ලෝගේ කාර් එක හැප්පෙන්න පුළුවන්, රේස් යන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති හොඳ experience එකක් මේ විදිහට multiplayer එකේ අපිට ගන්න පුළුවන්. හරි එහෙනම් අපි ටිකක් වෙලා play කරමු. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට රේස් යන ගමන් නියම විදිහට අපිට multiplayer එකේ යන්න හැකියාව තියෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මේකේ තියෙන තවත් cool feature එකක්. මේ විදිහට අපිට multiplayer යන ගමන්ම අපිට live chat කරන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ live chat කියන්නේ ඔයගොල්ලෝ බස් මිනිරට ඉන්දුනීසියා multiplayer එකම ගිහලා තියෙනවා ඔයගොල්ලෝ දන්නවා ඇති live chat. ඒක හරියට YouTube live chat වගේ තමයි මේ විදිහට play කරන ගමන් මේකේ ඉන්න අනික් players-ලාත් එක්ක අපිට chat කරන්න මේකේ අවස්ථාව ඒගොල්ලෝ සලසලා දීලා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ විදිහට chat කරන්න කියලා. මේකේ වම් පැත්තේ උඩින් තියෙනවා මෙන්න මේ option එක. ඒක click කරාට පස්සේ අපිට දාන්න පුළුවන්
ඕනම chat එකකට message එකක්. මේ enter text කියන එක මෙහෙම click කරාම keyboard එකේ එනවා. අපි දැන් නිකන් දාමු hi guys කියලා. ඊට පස්සේ මෙහෙම okay දීලා send කියන එක දුන්නාම හරි. අපේ chat එක දැන් හැමෝටම පේනවා මේ විදිහට chat එකේ තියෙන විදිහට. ඉතින් ඒ විදිහට යාළුවොත් එක්ක කතා කර කර හොඳ ෆන් එක්ස්පීරියන්ස් එකක් ගන්න ගමන් යාළුවොත් එක්ක රේස් යන්න පුළුවන්. ඒ වගේම ඇටැක් කරගන්න පුළුවන්. ඒ විදිහට මේක අපිට ප්ලේ කරන්නයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි FR Legends game එකේ multiplayer යන්නේ. ඉතින් දැන් අපි දන්නවා කොහොමද multiplayer යන්නේ වගේම කොහොමද multiplayer එකක් හදන්නේ කියලා. ඉතින් මේ ටික තමයි මම ඔයගොල්ලන්ට ප්‍රධානයෙන්ම මේ වීඩියෝ එකේ කියන්න හිටියේ. ඉතින් අපි තවත් ඉස්සරහට වීඩියෝ ගේමු මේකේ multiplayer සම්බන්ධව. ඉතින් මම දැන් full multiplayer එකක් ඔයාලට පෙන්නන්නේ නැහැ වීඩියෝ එක දිග්ගැස්සෙන නිසා. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක end කරන්න කියලා multiplayer එකක්. ඔයගොල්ලන්ට කෙලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහට click කරලා මේ home කියන option එකට යන්න. එතකොට අපේ multiplayer එක ඔටෝම එන්න. ඉතින් දැන් ඔයාලා දන්නවා කොහොමද FR Legends එකේ හරියට multiplayer හදන්න සහ multiplayer යන්නේ කියලා. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න, ඔයාලගේ අදහස් comment කරන්න. වගේම මේ වීඩියෝ එක හැමෝටම share කරන්න. එතකොට එයාලට දැනගන්න පුළුවන් කොහොමද මේ game එකේ MP යන්නේ කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝස් හැමදාම බලන්න දැම්ම මේ Yasa Isuru YouTube channel එක subscribe කරන්න. ඒක අපිට තියෙන bell icon එකත් click කරොත් තමයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝ ගාටම notification එකක් ගෙන ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.